අපි අහන ප්‍රශ්න කීපයක් තියෙනවානේ. මට නිවාඩුවක් ගන්න පුළුවන්ද? මට වායක ඉන්න පුළුවන්ද? මට එහෙ යන්න පුළුවන්ද? අපිට මේ දේ කරන්න පුළුවන්ද? අපිට මේක පස්සේ සාකච්ඡා කරන්න පුළුවන්ද? ඔය වගේ දේවල් ගොඩක් අහනවනේ අපි. අපි කොහොමද shall භාවිතා කරලා ඒ වගේ වාක්‍ය හදාගන්නේ කියලා තමයි මම මේ වීඩියෝ එක ගෙනලා තියෙන්නේ. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න, like කරන්න, share කරන්න, comment කරන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. දැන් ඔයාට නිකමට හරි ගෙදර වැඩක් කරව ගන්න තියෙනවා නම් කෙනෙක් ඔයාට කෝල් එකක් දාලා අහනවා මහත්තයෝ මම හෙට එන්නද? මම හෙට එන්නද කියලා අහනවා. එතකොට අපි කොහොමද ඔක කියන්නේ? Shall I come tomorrow? Shall I come tomorrow? මම කලින් කිව්වේ මම හෙට එන්නද කියලා අහලානේ. දැන් එතකොට අනිද්දා එන්නද කියලා කොහොමද අහන්නේ? මම අනිද්දා එන්නද? Shall I come the day after tomorrow? Shall I come the day after tomorrow? The day after tomorrow කියලා කියන්නේ අනිද්දා. මම අනිද්දා එන්නද? B කියන ක්‍රියාපදේ අවස්ථා තුනක් තියෙනවානේ. එකක් තමයි ඉන්නවා, තියෙනවා, වෙනවා. මම කියන්න හදන්නේ ඉන්නවා කියන කතාව ගැන. Shall I be with you? මම ඔයත් එක්ක ඉන්නද? Shall I be with you? මම ඔයත් එක්ක ඉන්නද? මම කලින් කිව්වේ මම ඔයත් එක්ක ඉන්නද කියලානේ. අපි කොහොමද අහන්නේ එයාලත් එක්ක ඉන්නද කියලා? මම යාලා එක්ක ඉන්නද? ගොඩක් කට්ටිය ඉන්නවනම් ඔයා විනෝද ගමනක් වගේ ඇවිල්ලා නම් එහෙම නැත්නම් කට්ටිය ගොඩක් විනෝදකාමී විදියට ඇසිරෙනවා නම් අපි කැමතිනේ එහෙම ඉන්න. එහෙම නම් ඔයා අහනවා මම යාලා එක්ක ඉන්නද? අම්මගෙන් අහනවා කියලා හිතන්නකෝ. Shall I be with them? Shall I be with them? මම ඒගොල්ලොත් එක්ක ඉන්නද? මම ඔයත් එක්ක එන්නද? මම ඔයත් එක්ක එන්නද? අම්මේ මම ඔයත් එක්ක එන්නද? එහෙම අහනවා නේද? පොලට යන්න වගේ යන්න හදනවනම් කොහේ හරි යනවනම් ගොඩක් ළමයි ආසයි ගමන් බිමන් යන්න. ඉතින් එහෙම නම් අහනවනේ. මම ඔයත් එක්ක එන්නද? Shall I come with you? Shall I come with you? මම ඔයත් එක්ක එන්නද? මම දොර අරින්නද? මම දොර අරින්නද කියලා අහනවා. සමහර විට වහින වෙලාවක් වෙන්න පුළුවන්. ඒ වෙලාවට පින්න ඇතුළට එන්න නිසා දොර වහලා තියෙනවනේ. මොකක් හරි හේතුවකට අහන ඔයා මම දොර අරින්නද? Shall I open the door? Shall I open the door? Shall I get into the bus? මම බස් එකට නගින්නද? ඔයා ඉතින් වෙන බස් එකකනේ යන්නේ. ඒක නිසා මම මේ බස් එකට නගිනවා. Shall I get into the bus? මම මේ බස් එකට නගින්නද? Shall I get into the bus? මම බස් එකට නගින්නද කියලා අහන්න පුළුවන්. මම බස් එකෙන් බහින්නද? එතකොට බස් එකට නගින්නද කියලා එහෙම shall I get into the bus? එතකොට බස් එකෙන් බහින්නද කියලා කොහොමද අහන්නේ? Shall I get down from the bus? Shall I get down from the bus? මොකද බස් එක ගන්න අපි හොඳටම දන්නවනේ බස් එක ගැන. ඒක නිසා තමයි the bus කියලා දාලා තියෙන්නේ. ඒ වගේම get down කියලා කියන්නේ වාහනයකින් බහිනවා කියන එකට අපි get down තමයි පාවිච්චි කරන්නේ. වාහනයකට නගිනවා නම් get in, get down කියලා කියන්නේ වාහනයකින් බහිනවා නම්. මම යා එනකන් ඉන්නද? දැන් අපිට අදාළ විශේෂ කෙනෙක් කවුරු හරි ඉන්න ඕන නම් එනකන් ඉන්න ඕන නම් අපි අනිවාර්යෙන් තව කෙනෙක්ගෙන් අවසර ගත යුතු කෙනෙක්ගෙන් මං අහනවානේ. Shall I wait till he comes? මම යා එනකන් ඉන්නද? Shall I wait? wait කියන්නේ කෙනෙක් එනකන් බලන් ඉන්නවා කියන එක. till he comes. එයා එන තුරු එනකන් බලන් ඉන්නද? ඊළඟට මම කියන්න යන්නේ මම එයාලා එනකන් ඉන්නද? එතකොට මම කලින් කිව්වේ මම එයා එනකන් ඉන්නද? එක්කෙනෙක් ගැන නේද? එතකොට මේ ගොඩක් දෙනෙක් ගැන තමයි මේ කියන්න හදන්නේ. Shall I wait till they come? Shall I wait till they come? wait කියලා කියන්නේ බලන් ඉන්නවා කිව්වනේ මම. කෙනෙක්ෝ කීප දෙනෙක් ගැන. till they come. එයාලා එනකම් මම බලන් ඉන්නද? මොකද එයාලා නැතුව මට මේ වැඩේ කරන්න බැරි නිසා. Shall I cook lunch today? Shall I cook lunch today? ඒ කියන්නේ මොකද්ද? මම අද දවල්ට උයන්නද? මම අද දවල්ට උයන්නද? හැමනිතරම වගේ උයන්නේ ඔයානේ. ඉතින් වෙනසකටත් එක මම අද උයන්නම්. මම අද දවල්ට උයන්නද? Shall I cook lunch today? මෙතන පොඩි වෙනසයි වෙන්නේ. මම දැන් කියන්න හදන්නේ උදේට උයන කතාව ගැන. මම කලින් කිව්වේ දවල්ට උයන කතාව ගැනනේ. Shall I cook breakfast today? Shall I cook breakfast today? ඔයා උදෙන්ම නැගිටලා හැමදාම කෑම උයනවා. වෙනසකටත් එක්ක මම උදේ පාන්දර නැගිටලා අද උදේ කෑම උයන්නම්. මම අද උදේට උයන්නද? Shall I cook breakfast today? දවස් ගානකින් පොඩ්ඩක් ඇවිදින්න යන්න බැරුණා. අද පොඩ්ඩක් එළියට යන්න පොඩ්ඩක් ඇවිදින්න කරන්න. කම්මැලිනේ දෙට වෙලා ඉන්න එකට. එහෙම කියලා කියනවා නේද? අපි ඇවිදින්න එළියට යමුද? අපි ඇවිදින්න එළියට යමුද? Shall we go for a walk today? Shall we go for a walk today? අපි ඇවිදින්න එළියට යමුද? අපි එහෙ යමුද යාලා එන්න කලින්? අපි එහෙ යමුද එයාලා එන්න කලින්? එතකොට අපිට ඊට වඩා ටිකක් විස්තර දැනගන්නත් පුළුවන්. මොකද එයාලා එතන නැහැනේ. අපි එහෙ යමුද එයාලා එන්න කලින්? Shall we go there before they come? Shall we go there before they come? එයාලා එන්න කලින් අපි එහෙ යමුද?
ගොඩක් දුර බෑග් එක අරන් යන්නත් තියෙනවනේ. ඒක නිසා මම ඔයාගේ බෑග් එක ගන්නද? ඔයාලට ගොඩක් බරත් වැඩි ඇතිනේ නේද? මම ඔයාගේ බෑග් එක අරගෙන යන්නද? Shall I carry your bag? Shall I carry your bag? carry කියලා කියන්නේ රැගෙන යනවා කියන එක. වහින්නත් වගේ නේද? ඒක නිසා අපි අද එළියට නොගිහින් ඉඳිමුද? යන්නනේ තීරණය කළා තිබේ උනාට දැන් යන්නේ කෙච්චර හොඳ දෙයක් නෙමෙයි. අපි අද එළියට නොයයි මුද? Shall we not go out today? Shall we not go out today? අපි අද එළියට නොයයි මුද? මම මේක හෙට උදේට කරන්නද? දැන් නම් උදේ ඉඳලම වැඩ කරලා මහන්සි. ඒක නිසා මම මේක හෙට උදේට කරන්නද? අද නොකර හිටිය කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැනේ. මම මේක හෙට උදේට කරන්නද? Shall I do it tomorrow morning? Shall I do it tomorrow morning? මම එයාලා අද රැට මුණ ගැහෙන්නද? මොකද එයාලා අද රැට මුණ ගැහෙන්නේ නැත්නම් හෙට උදේ පාන්දරේම එයාලා යනවා. එහෙමුණොත් මට එයාලා මුණ ගැහෙන්න හම්බෙන්නේ නැහැ. Shall I meet them tonight? Shall I meet them tonight? Tonight කියන්නේ අද රැට කියන එක. මම එයාලා අද රැට හමු වෙන්නද? අපි හෙට ට්‍රිප් එකක් යමුද? ට්‍රිප් එකක් ගියා නම් හොඳයි වගේනේ. දැන් මේ දවස් ගාණක් තිස්සේ මාස ගාණක් තිස්සේ මුකුත්ම කරේ නැන්නේ වැඩම විතරනේ. ට්‍රිප් එකක් යමුද හෙට? හෙට නිවාඩු දවස නිසා අපි හෙට ට්‍රිප් එකක් යමුද? Shall we go on a trip tomorrow? Shall we go on a trip tomorrow? දැන් නම් මට හොඳටම තිබහයි. තේ එකක් බිව්වනම් හොඳයි වගේ. අපි තේ එකක් බොමුද? Shall we have a cup of tea? Shall we have a cup of tea? කියන්නේ තේ කෝප්පයක් බොමුද කියලා කියන එක තමයි cup of tea කියලා කියන්නේ. අපි තේ එකක් බොමුද? Shall we have a cup of tea? Shall I take a leave tomorrow? මට හෙට නිවාඩුවක් ගන්න පුළුවන්ද? මට මල ගෙදරක යන්න තියෙනවා. මට හෙට නිවාඩුවක් ගන්න පුළුවන්ද? ඔයාගේ ප්‍රධානියෙන් ඔයා අහනවා වෙන්න පුළුවන්. Shall I take a leave tomorrow? Shall I take a leave tomorrow? leave කියන්නේ නිවාඩුව කියන එක. ගොඩක් කාලෙකින් අපිට එක කෑම මේසේ වාඩි වෙලා ඩිනර් එක ගන්න බැරි වුණා නේද? ඒක නිසා අපි අද ගමුද ඩිනර් එක එකට. දෙනත් එකටම ගමුද? Shall we have dinner together? Shall we have dinner together? Together කියන්නේ එකට. එකට අපිට ඩිනර් එක එකට ගන්න පුළුවන්ද? Shall I sit next to you? මට ඔයාගේ ළඟින් වාඩි වෙන්න පුළුවන්ද? මට ඔයාගේ එහා පැත්තෙන් වාඩි වෙන්න පුළුවන්ද කියලා අහනවා. සමහරට ඔයාගේ ගෑනු ළමයා හරි පිරිමි ළමයා එහෙම නැත්නම් ගර්ල් ෆ්‍රෙන්ඩ් හරි බෝයි ෆ්‍රෙන්ඩ් හරි දෙන්නයි කෙනෙක් කොයි විදිහට අහනවා කියලා හිතන්නකෝ. මට ඔයාගේ ළඟින් වාඩි වෙන්න පුළුවන්ද? Shall I sit next to you? දැන් යාළුවෝ දෙන්නෙක් කෝස් එකක් ෆලෝ කරන්න කියලා හදනවා කියලා හිතන්නකෝ. එහෙම වුණොත් එහෙම දෙන්නම ගජ මිතුරෝ. ඒ වුණාම මේ දෙන්නටම එකටම කෝස් එක කරන්න තිබ්බනම් ගොඩක්ම හොඳයිනේ. එහෙම වුණාම අහනවා අපිට මේක එකට කරන්න පුළුවන්ද? අපිට මේක එකට කරන්න පුළුවන්ද? Shall we do this together? Shall we do this together? මේ ප්‍රශ්නේ කාටවත් කියලාත් බෑ නොකියත් බෑ. මොකද කරන්නේ අපි දැන්? අපි දැන් මොකද කරන්නේ? What shall we do now? What shall we do now? do කියන්නේ කරනවා කියන එකනේ. What shall we do now? අපි දැන් මොකද කරන්නේ? මට මේක ඔයා වෙනුවෙන් කරන්න පුළුවන්ද? Shall I do this for you? Shall I do this for you? මට මේක ඔයා වෙනුවෙන් කරන්න පුළුවන්ද? ඔයා ගොඩාක් උදව් කරලා තියෙනවා මට. ඒක නිසා තමයි මේ වෙනුවෙන් හරි අඩුමතර මේ දේ හරි කරන්න බැන්න වැඩක් නැහැ. Shall I do this for you? මට මේක ඔයා වෙනුවෙන් කරන්න පුළුවන්ද? අපි ඒක පස්සේ සාකච්ඡා කරමුද? මොකද මේ වෙලාව එකට ගැලපෙන්නේ නැහැ පොඩ්ඩක්වත්. කටි ගොඩක් ඉන්න තැන මේක සාකච්ඡා කරන්න බෑනේ. ඒක නිසා අපි ඒක පස්සේ සාකච්ඡා කරමු. Shall we discuss it later? Shall we discuss it later? අපි ඒක පස්සේ සාකච්ඡා කරමු. ඉතින් වාක්‍ය ටිකත් ඉවරයිනේ. වාක්‍ය ටික ඉවර වෙනවත් එක්කම මම යෝජනා කරනවා Shall I have a glass of wine? මට වයින් වීදුරුවක් ගන්න පුළුවන්ද? Shall I have a glass of wine? ඔයා හොටල් එකකට ගිහිල්ලා ඕඩර් කරනවා වේටර් එක. එතකොට ඔයා ඉල්ලන්න ඕනේ Shall I have a glass of wine? මට වයින් වීදුරුවක් ගන්න පුළුවන්ද? ඉතින් මම මේ වීඩියෝ එකකින් ගෙනාවේ අපි කරමුද මම කරන්නද කියලා කෙනකින් ආයාචනා කරන්නේ කොහොමද කියලා අනාගත කාලේ දෙයක් ආයෝජනා කරන්නේ කොහොමද? shall යොදලා කොහොමද අපි ඒ වාක්‍ය තනාගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාට සුබ දවසක්.